මම ඒකයි කිව්වේ ඒක මුදල් ඇමතිවරයා වර්තමේ ආණ්ඩුවේ මුදල් ඇමතිවරයා ඉන්නේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න මේ ආණ්ඩුව අත වශයෙන්ම මේ වෙනකොටත් එක්තරා මට්ටමකින් විවෘත ආර්ථිකය කොමියුනිස්ට් චීනය පවා පිළිගත් විවෘත ආර්ථිකය ප්‍රතික්ෂේප කළා දැන් මේ දේශීය කියන නම අර මුල් කරගෙන කටයුතු කරනවා එතකොට අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ප්‍රතික්ෂේප කළා කියලා. මේ ජාත්‍යන්තර අර මූල්‍ය අරමුදල කියන්නේ යකෙක් නෙමෙයි ඒගොල්ලන් දෙන කොන්දේසි. මේ ඒගොල්ලන්ට වාසි වෙන කොන්දේසි කරන්නේ කියනෝ නෙමෙයි. ඒ අය කියන්නේ අපේ රටේ අපේ ජනතාවට වාසි වෙන කොන්දේසි මේවා ක්‍රියාත්මක කරන්නේ කියලා. මූල්‍ය විනයක් ඇති කරගන්න කියලා කියනවා. මම මුදල් ඇමතිවරයාට වැඩියෙන්ම සතුටු වෙන්නේ මගේ කාලේ මම ඇත්තටම මෝස්තර නිර්මාණකාරයෙක් වෙලා මට පුළුවන් වුණා මේ රට තුල මූල්‍යම විනයක් ෆිස්කල් ඩිසිප්ලින් කියන දේ අවුරුදු 3ක් තිස්සේ ඇති කරගත්ත නිසා තමයි ඒ වගේම අපිට අගමැතිවරයෙක් සහ ඒ අයගේ හොඳ මඟපෙන්වීමක් තිබුණ නිසා තමයි මට මුදල් අමාත්‍යාංශයේ ඉතාමත්ම දක්ෂ නිලධාරීන් පිරිසක් හිටපු නිසා අපිට පුළුවන් වුණා අපිට එකතු වෙලා අවුරුදු 53කින් පස්සේ ශ්‍රී ලංකාවේ මේ ප්‍රයිමරි සර්ප්ලස් ප්‍රාථමික ගිණුමේ අතිරික්තයක් පෙන්නන්න අන්තිමට තිබුණේ 1953 මම හැම වෙලේම කියන කතාවක් තමයි ICU එකේ 2015 හිටපු ලෙඩා අපි අවුරුදු 3ක් 4ක් යනකොට සාමාන්‍ය දෙදා හොඳ කරේ නැහැ තාම බැරි වුණා හැබැයි පොඩ පොඩ ඇවිදින්න පුළුවන් තත්වයකට ගෙනාවා අපි හිටියනම් මේ වෙනකොට ඇවිද්දෙනවා නමුත් මේ ආණ්ඩුවට උනත් මේක මගේ දක්ෂකමක් නෙමෙයි හෙට බැසිල් රාජපක්ෂ මුදල් ඇමතුවා දැන් නම් ඇති මං හිතන්නේ රාජපක්ෂ ජනාධිපති වූ මගේ යාළුව තමයි නමුත් මට වැරදුනා එතුමාට මං සුබ ප්‍රාර්ථනා කරනවා හැබැයි දැන් ඇති කියලා මං නම් හිතන්නේ මේ මෙතුමාගෙන් පස්සේ කෙසේ වෙතත් කොච්චර මෙතුමා දක්ෂේ බැසිල් රාජපක්ෂ මං හොඳට අඳුරනවා දක්ෂේ දේශපාලන වශයෙන් දක්ෂයි නමුත් මේ යන ගමන මේ කොටුව ඇතුලේ පනින්න බෑ තවත් එතුමාට උනත් සිද්ධ වෙනවා මේක වෙනසක් කරන්න ඕන නැහැ මේ යූ ටර්න් එක ගන්න ඕන රටක් හැටියට අපි යූ ටර්න් එකක් ගන්න ඕන අපි යූ ටර්න් එකක් අරගෙන අතවසෙම්ම අයිමත් ලිබරල් ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්මයන්ට යනවනම් මං හිතන්නේ මුළු රටක් හැටියටම අපි ඒ කරන්නේ කවුද ගෝඨාභය රාජපක්ෂ දෙයි කරන්නේ අපි සහයෝගය දෙන්නත් ඕනේ එච්චරයි අපිට තියෙන විකල්පය TikTok කියන්නේ TikTok ඒක කියන ඒවා සීරියස්ලි ගන්න එපා ඒක ඉතාමත්ම අපේ දක්ෂ ඒ කෙනෙක් විසින් කරපු එක මං ඉතාමත්ම ආදරෙන් පිළිගත්තා ඒක පොඩි බන්ට ලෝබ මෑතකදී කර ජොලිම වැඩි නමුත් නෑ මම නම් කියන්නේ පක්ෂ දේශපාලනය මේ වෙන දැනට ප්‍රජාතන්ත්‍රවාදයක පක්ෂ දේශපාලනය අවශ්‍යයි හැබැයි මැචුව ඩෙමොක්‍රසි එක ටිකක් වයවෘද්ධ ඩෙමොක්‍රසි එක පක්ෂ දේශපාලනේ අවශ්‍යයි. නමුත් අද අපි වැටිලා තියෙන මේ වල දිහා බැලුවම මේකෙන් ගොඩ එන්න අපිට තාවකාලිකව පක්ෂ දේශපාලනයට වුණොත් අපි නිකම්ම තවත් කොටසක් අපි එළියේ තියෙනවා. මෙතන කාටවත් එළියේ ඉන්න පුළුවන් වෙලාවක් දෙමු. මම ඒකයි කියන්නේ බයෝයි ටොයෝයි ජෙප්පොයි දෙමලයි මුස්ලිම් ඔය ඔක්කොම අපි අත්වැල් බැඳ ගන්න ඕන වෙලාව. මං අර මුලින් කිව්වා වගේ අත්තිවාරම දාන්න ඕන ඉක්මනට. ඒ අත්තිවාරම දාන්න අපිට පුළුවන්. අත්තිවාරම දාන්න අලුත් තරුණයෙකුට ඕනේ හොඳ අත්දැකීම් තියෙන දේශපාලනඥයෙකුට. නමුත් අවංකවම වැඩේ කරන්නට පුළුවන් පිරිසක් එකතු වෙන්න ඕනේ. එතෙන්දී මම නම් කියන්නේ පක්ෂය, ජාතිය, ආගම, කුලය ඔය එකක්වත් අදාළ වෙන්නේ නැහැ මේ අපි වැටිච්ච වල ඇතුලේ ඉන්නකො අපි ඒක කුණු වෙනකොට අපි කුණු වෙන්නේ පක්ෂය අනුව නෙමෙයි අපි ඔක්කොම එකට කුණු වෙන්නේ ඒක නිසා මේක දැංගල යුතු දෙයක් මම ඒකයි කිව්වේ හෙට නෙමෙයි අනිද්දා නෙමෙයි ඊළඟ ඡන්දෙදි නෙමෙයි ඇත්ත වශයෙන්ම දැංගල යුතු දෙයක් ඇත්තෙන්ම මේ රජයත් අපිට දැන් අහුන් ගන්න දෙන්නේ
මේ හඳට අහුන් කන්දෙන්නේ මොකද තාම අවුරුද්දක් වෙලා නැහැ මේ මේ අවුරුද්දක් ඇතුලේ මේ තියෙන මේ මහ විනාශය වෙනවා තියෙන්නේ මහචන්දේ තියලා අවුරුද්දක් වෙන්නේ ඊළඟ මාසෙ දැන් මේ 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 එන මාසෙ එතකොට අවුරුද්දකින් මේ මෙවැනි විනාශයක් වුණා නම් තව අවුරුදු 4ක් ඉන්නකොට කොහොම වෙයිද කියලා පොඩ්ඩක් හිතන්න මේක මං කියන්නේ ගෝඨාභය රාජපක්ෂ අතිගරු ජනාධිපතිතුමාටත් කියනවා පොඩ්ඩක් අහුන් කන්දෙන්න මේ එක්කෙනෙක් දෙන්නෙක් එක මේ සැලසුම් හදන්න එපා මේ තියෙන යල් පැනපු සැලසුම් වලින් මේ රට අයිමත් ගලව ගන්න බැරි එතුමාගේ ජීවිත කාලෙවත් මගේ ජීවිත කාලෙවත් ගලව ගන්න බැරි තැනකට අපි තල්ලු කරනවා ඉතින් දැන්වත් මං හිතන්නේ අනාගතේ දරු දරුවන් අපිට සාප නොකරන වැඩපිළිවෙලකට යන්න ඕනේ breaking.lk